ඔන්න තවත් ලස්සනම ලස්සන ගිෆ්ට් එකක් පැක් කරන්නයි දැන් හදන්නේ. අපිට මේ ඕඩර් එක කුවේට් වල ඉන්න කස්ටමර් කෙනෙක් තමා බාර දුන්නේ. මේ පුංචි පුතා ලැබෙන්න කලින් අවශ්‍ය කරන හැම දෙයක්ම මිස් අපෙන් තමා යැව්වේ. ඉතින් දැන් පුංචි පුතාට තාම මාසයක් වෙලා නෑ. ආයිත් ගිෆ්ට් එකක් යවන්න තමා මේ හදන්නේ. එහෙනම් බලමු ඒ ගිෆ්ට් එකට මොනවද ඇඩ් වෙන්නේ කියලා. මේ වගේ බාත් චෙයා එකක්. මේ වගේ ලස්සන printed winter bear blanket එකක් තියෙනවා. මේ වගේ සෝදලා පාවිච්චි කරන්න පුළුවන් වොෂබල් ඩයපර් 10ක් මෙතන තියෙනවා. වොෂබල් ඩයපර් එක ඇතුළට දාන ඉන්සර්ට් පෑඩ් 10ක්. ස්ලීපින් සූට් පැක් 3ක් තියෙනවා. ඉතින් ඔන්න ඔයාලටත් මේ වගේ අපෙන් ගිෆ්ට් එකක් ලංකාවේ ඕනම තැනකට යවන්න පුළුවන්. මේ ගිෆ්ට් එක යන්නේ ගාල්ල 18 කණුවට. ඉතින් ඔයාලටත් ඕඩර් එකක් ප්ලේස් කරන්න ඕනේ නම් අපිට WhatsApp message එකක් දාන්න. මේ වගේ 11 pieces receiving set එක. මේ වගේ ලස්සන කැප්ස් දෙකක් තියෙනවා. බර කිරණ බෑග් එකක්. බොඩි සූට් එකකුයි. මේ වගේ පැසිෆයර් එකක් තියෙනවා. තව මිස් අපිට වැඩිපුර සල්ලි ඩිපොසිට් කරලා තිබ්බ හින්දා අපි මේ වගේ ටොයි එකකුත් ඇඩ් කළා.